Hello friends, welcome to Games World SL my YouTube channel. ඉතින් අද ප්ලේ කරන්නේ මං කලින් ගෙනාවනේ Stick Rope Hero 1 Stick Rope Hero කියලා ගේම් එකක්. අන්න ඒකේ දෙවෙනි ගේම් එක තමයි මේ තියෙන්නේ. Naxxix හදපු සුපිරි ගේම් එකක්. ඔයාලා දන්නේ නැති Rope Hero හදපු අය තමයි Naxxix කියන්නේ. ඉතින් ඒකලා හදපු සුපිරි ගේම් එකක් මේකත් පට්ට ගේම් එකක්. තනිකර මචං කෝටු කිතයි මිනිස්සු. හරි ස්ටික් කියන්නේ ඒකනේ. ඔයාලට පේනවා ඇති මේ මනුස්සයාගේ ඔළුව වෙන් වෙලා. හරිද? හැබැයි මට මතක නෑ එකේ හිටිය කැරක්ටර් එක නම් ඔහොමද කියලා. හරි අපි නම් පොඩි හොරකමක් කරලා පටන් ගමු නේද? මම මේ ගේම් එක දැන් ටිකකට කලින් මචං දාගත්තේ. හරි. ඔයාලට පේනවා ඇති ඩ්‍රයිවර්ලා පවා හැමෝම කෝටු ගෙදර අම්මටි. ඩ්‍රයිවර් තද වෙලා ඊ පට්ට භාණ්ඩ හරිද? මේ අර ඇත්ත කාර් එකක් තියන්නේ මං මේ මොකද්ද එන්නේ කියන්නේ ඩීමන් එකද? මොකක් හරි මේ කාර් එකට නමක් කියනවා. අම්මටි. පොලිස් කාර් එකක් නේද? අපි මොකද කියන්නේ පොලිස් කාර් එකක් උස්සමු දාතල් එකක. හරි මචං අපි නම් යමු පොලිස් කාර් එකක් උස්සන්න. මෙන්න මේ විදිහට නවත්තන්න ඕනේ මචං පොලිස් එකාට යන්න බැරි වෙන්න. හරි. අපි මචං එහෙනම් නීතිය අපේ යටතට ගන්න හදන්නේ. මොන දැන් එහෙනම් නීතියේ හස්තය මං ගන්න හදන්නේ මගේ අතට. ඔඩුව සිරාටම ඔක්කොම රතු වුණා නේද? අලි වැඩි. දැන් මං කලබල වෙන්න ඕනද එහෙම කියලා? අන්න අර එහෙනම් පොලිස් එක්කෙනෙකුත් දුවගෙන එනවා. අපි යමු. යන ගමන් මචං පොඩි පොඩි ඇක්සිඩන්ට් එකකුත් කරගෙනම යමු. ඕකේ බොයිස් ඉතින් අපිට මේකෙත් ස්පින් කරලා අපිට තෑගි දාගන්න පුළුවන්. අබ්බා මේ පාර මට මොකද මට ඉස්සෙල්ලා එකපාරක් මම මේක ස්පින් කරාට පස්සේ මට හම්බුණා හෙල්ත් බොක්ස් දෙකක්. හරිද? දැන් බලන්න මේකේ ඩයමන්ඩ් තියෙනවා, කොයින් තියෙනවා අම්මට සී. ගියාම තමයි ඩයමන්ඩ් 20ක් හම්බුණා බොයිස්. ඕකේ ඕකේ අම්මෝ මම සීරියල් කිලර්ලු. ගෙම්මත් තමා. පොලිස් කාර් එක ලයිට් දාන්න පුළුවන් නේ නා මේ ඉතින් ගයිස් පොලිස් කාර් එක ලයිට් දාලා. දැන් කෝ පොලිසිය එන්නේ නැද්ද මගේ පස්සේ? අයියෝ මේගොල්ලෝ ලේට් නේ අප්පා. අන්න ATM machine එකක් තියෙනවා බොස්. අපි පොලිසි කාර් එකෙම ගිහලා ATM machine එක හැක් කරමු. හරි. අපි නම් හැක් පාරක් දාමු. මෙහෙම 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 මෙහෙම. ඔය බොයිස් මං තරු තුනම ගත්තා. මට එතනින් 3000ක් සල්ලි හම්බුණා. දැන් ඉතින් මේ ATM machine එක වැඩක් නෑ මං. මං මේකටත් කම්බයක් තියෙනවා. හරි. අපිට කම්බේ දාලත් මේ බිල්ඩින් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි ඒකත් කරලා බලමු. අන්න අත බිල්ඩින් එකට යන්න පුළුවන්. නෑ අතන නිල් පාට. අම්මට සී පොලිස් දුවන් දුවන් දුවන්. අයියෝ වැරදි තැනට කොක්කවත් නේ, වැරදි තැනට කොක්කවත් නේ. අයියෝ මං කොතනද නෙමෙයි පොලිස් දාන්න හිටියේ. මේ කපෑන්නනේ මෝඩ හරකවල්. හරි පොලිස් එක හරියන්නේ නෑ. ඌ වලියට එන්නේ මචං. අපිට වැඩ පෙන්නමු. අර පොඩි ලැග් එක ගිය ගණන් ගන්න එපා බොයිස්. හරි පොලිස් එක නා ඩවුන්. අපි නෑ යමු අර ගොඩනැගිල්ල උඩට. ඉතින් පට්ට ගේම් එකක්. හරි මෙයා නිකන් මේ ස්පයිඩර් මෑන් වගේ නිකන් අර මේ ඇස් දෙක. හරි අපිට මේකේ ෂොප් එක සුපිරි ෂොප් එකක් තියෙනවා මේකෙත්. වරදක් කියන්න නෑ අම්මට ඒක උඩට යන්නත් බෑ. මොන කර්මයක්ද මන් දන්නේ. අන්න අර උඩට, අර උඩට, අර උඩට, අර අර අරක උඩට, අරක උඩට. හරි. මේක නම් උඩටම යන්න පුළුවන් වෙයි. හරි යමු. ඉතින් මේ වගේ ගේම් නම් කියන්නේ ගහන්න ගහන්න පට්ට ආසක් කෙනෙක් අර මේ GTA ගැම්මක් තියෙන නේ. දැන් මේක දැන් GTA වගේ ගේම් එකක් තමයි. කෝටු කිටයි GTA එකක්. ගැම්මක් තමයි. ඔන්න මං නිකන් තිබ්බ පෙට්ටියට පයින් පාරක් ගැව්වා. මට ඒකෙන් සල්ලි හම්බ. හරි බොයිස් ඉතින් මේ මං දැන් මේක ඔයාලට මැප් එක පෙන්නන්නම්. මැප් එක තමයි බොයිස් මේ තියෙන්නේ. හරිද? මේක මේ අර එක එකට වඩා නම් පොඩ්ඩක් පොඩිද කොහෙද නේ? ඔව් මෙන්න මේ හරි පොඩි කොටසක් තියෙනවා. ඔන්න හොඳයි බොයිස් මැප් එක තියෙන්නේ. අර මේ බටන් එක ටච් වෙන්නේ නෑ. ආ ටච් වෙනවා බොයිස්. හරි. ඉතින් මං දැන් මේ වෙනකොටත් එක හොරර් ගේම් එකක් රෙකෝඩ් කරලා තින්නේ. මං අද ඒක හරි මේක හරි දෙකෙන් එකක් දානවා. හරිද? ඒ කියන්නේ අද කියන්නේ කවද්ද මේ දිනේ මතක නෑ බොයිස්. හරිද? අර රේ ඇසේ මේක වැටුණා කියන්නම්. අද ඇත්තටම දිනේ කියනවා නම් අද 14 නේද? ඔව් අද 14. හරි. ඉතින් මං අද මේ දෙකම රෙකෝඩ් කරා. මං මේ දෙකෙන් හොඳ එකක් බලලා දාන්නම්. ස්ටික් රෝප් හීරෝ ප්ලේලිස්ට් එකත් මේකෙන් ඉවර. ස්ටික් රෝප් හීරෝ තුනක් නෑ, දෙකයි තියෙන්නේ. මං දෙක ගෙනාවනේ. මේ වැටෙන ගමද පයින් පාරක්. වැටුන්නේ නැද්ද? ආ වැටුණාට මට සිරි. කොහමද මල්ලි මේ මොකද්ද පයින් ගැහීමේ ෂොට් එකේ පවර්ෆුල් එක මචං. අන්න ඒකයි කියන්නේ. අපි මේ ටික ඔහේ පයින් ගහගෙන ගහගෙන යමු. නෑ එක එක තමයි වැටෙන්නේ. ඔන්න මට ඒකෙනුත් හම්බුණා 875ක් සල්ලි. අපි දැන් මගේ ෂොප් එක පැත්තට. ඒ ෂොප් එක පැත්තට ගියාට පස්සේ මෙන්න ඇඩ් එකක් පේනවා. හැබැයි මං ඩේටා ඔන් නෑ හොඳේ. ඒකත් කියන්න එපා. හරි. ඉතින් ඔයාලට මෙතනින් කාර් ගන්න පුළුවන්, ගන් ඒවා ගන්න පුළුවන්. ඉතින් මගේ ළඟ දැනට 18 K තියෙන හින්දා අපි මොකක් හරි කිටක් බයි කරමු. දැන් කිටක් බයි කරන්න බෑ මචං. හරිද? අපිට මේක ඇස් ගන්න පුළුවන් සහ මේ සපත්තු අනම් බලන් ඒ වගේ දේවල් ගන්න පුළුවන්. වාහනත් තියෙනවා බොයිස් අම්බානකට. හරි මේ සුපිරි බයික් තියෙනවා. ගැමක් තමයි. ඉතින් මේ ගේම් එක අරගෙන ඔයාලා අනිවාර්යෙන් ප්ලේ කරලා මේ තියෙන ඒවා අන්ලොක් කරගන්න. ඉතින් හරිද? මට බෑනේ ඉතින් මේ වගේ පොඩි වීඩියෝ එක මේ ඔක්කොම අන්ලොක් කරන්න. ඉතින් අනිවාර්යෙන් මේ ගේම් එක අරන් බලන්න. මේක Street of Hero 2. හරිද? මං කොහොමද ඉතින් මේ වීඩියෝ එක දානකොට හොඳ විස්තරයක් දානවා නේද? ටයිටල් එකක් දානවා, සුපිරියට හදනවානේ. හරි ඉතින් අපි මෙතනින් එන අර කව්බොයි කිට් එකක් මං දැක්ක තියෙනවා. අන්න අන්න අන්න. අන්න ඒ මේ සමහර ඒවා බොයිස් ඇත්ත සැලකිල්ල ගන්න ඕනේ. ආ මේ තියෙන බොයිස් කව්බොයි කිට් එක. හරි. ඉතින් අපි මේක බයි කරමු. හරි. කොහොමද නේ බොයිස් නිකන් කිට? නිකන් අර කව්බොයි කෙනෙක් ඉන්නා වගේ. හැබැයි මචං ඒකේ පිස්ටල් එකක් නෑ නේද? කො බලමු. පිස්ටල් එකක් තියෙනවද කියලා. නෑ නේ. ඉතින් මගේ ළඟ දැනට තියෙන්නේ ගන් තුනයි. හරිද? මම මේක අරගෙන එච්චර ප්ලේ කරේ නෑනේ. මම ඔයාලට වීඩියෝ එකක් ගේන්න ඕන හින්දා ඒ ගෙනාවේ. හරි. දැන් මේ මොකද්ද කරන්න තියෙන්නේ? ඔය ඔයිට එහා දෙයක් කරන්න නෑ. මේ ඉන්නේ මේකේ ඉන්නේ පොලිස් අය. හරිද? ඔයා ඉස්සරහ දකින්න ඇති අර මයික් එක්ක මැරුවේ. මෙන්න මේ නිල් පාට තොප්පියක් දාගෙන ඉන්නේ. ගේමක් තමයි. මේ ඉන්නේ කවුද? අම්මට මෙන්න තව කව්බෝයි අයියෙක් නේ. හැබැයි ඒක මට වැඩිය පොඩි නේද බං. ගමුද ඔක? අම්මට හුදු හෙඩ්ෂොට් නේ කොහොමද මල්ලි ඒක? අම්මා ඒක දැකලා අන්න අර පොලිස් එක එනවනේ නේද? එන්නේ නැද්ද? ආ මගේ මෙතනින් පෙන්නනවා. ආ මේ ඇවිල්ලා ඉන්නේ. අපි එයාට පිස්ටල් එකෙන් දෙමු. එන මල්ලි. වයි. ඉතින් අපිට එන්නේ පොලිස් තරු ගන්න පුළුවන්. ඈ අන්න අර පොලිස් එකාට කිසි ගාණක් නැතුව යන මේ යන්නේ. ඔද ආ දැන් තමයි යා මාව දැක්කේ. අම්මා මේ රතු පාට පොලිස් එකෙකුත් ඉඳලා. දුවමු දුවමු. අය බොස් ඉතින් මගේ සාමාන්‍ය රෙකෝඩින් වෙලා තමයි බොස් විනාඩි 10කට අඩුනේ ඉතින්. දැන්ට විනාඩි 7ක් ගිහිල්ලා ඔයාලට පේනවත් ඇති හරිද? මේ ගන් තියාගෙන යන්න හොඳ නෑ. ඒතර කට්ටිය බය වෙනවනේ. මට මාරම වතුර තිබහක් එනවා බොයිස්. අපි ඉන්නේ මේකේ වතුර චුට්ටක් බීලා යන්. පයින් පාරක් ගමු. ආ වතුර බොන්න නේ බොයිස් මාව නෑ වෙන්නම වතුර ආවා. ඔන්න පොලිස් එකා එනවා. දුවමු. මේක දුවන්න වෙයිද? ආ දුවන්න පුළුවන්, දුවන්න පුළුවන්, දුවන්න පුළුවන් බොයිස්. හැබැයි එතකොට අර මගේ අර මේ පවර් එක අඩු වෙනවා ටිකක්. ඕකේ පොලිස් කාරය එනවා. හරිද? මැෂින් ගන් එක ගත්තා. තියාගෙන අල්ලගෙන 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 යන්. අයියෝ මල්ලි පොඩ උඩ පැනලා පොඩ වැඩක් දාලා ගමු. හරියට හරි ගැම්මක් තමා. ඒ ඉතින් බොයිස් අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා අනිවාර්යෙන් ගේම් එක අරගෙන ප්ලේ කරන්න. ඒ වගේම තමයි හැමෝම මේ වීඩියෝ එක බලන හැමෝම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඉක්මනට 1K ගහමු. හරිද? ඒ වගේ තමයි මේ වීඩියෝ එක ලයික් එක කමෙන්ට් එක ෂෙයා පාරක් දාන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..